වසරේ 2017 අවුරුද්දේ නිෂ්පාදනය කරපු Honda Dio bike එකක්. මේක පළවෙනි අයිතිකාරයාගේ නමට තමයි තියෙන්නේ. ඒ හින්දා වාහනේ ලියකියවිලි 100%ක්ම ක්ලියර් කියලත් ඉතා සතුටින් කියන්න පුළුවන්. වාහනේ තත්ත්වය ගැන කතා කරනවා නම් පේන්ට් එක අලුත් එකක් වගේමයි. එන්ජින් එකත් උපරිම තත්ත්වයෙන් තියෙන නිසා ඔයාලට කිසිම ගැටලුවක් නැතුව පදින්න පුළුවන්. ඒ වගේම ඉස්සරහයි පිටිපස්සේ දෙකේම ටයර් තත්ත්වයත් හොඳම තත්ත්වයේ තියෙනවා. ඉතින් මේ Honda Dio bike එකේ මුළු ගාන රුපියල් 5,65,000ක් විදියට තමයි සඳහන් වෙන්නේ. ඒක තව සුළු ප්‍රමාණයකින් අඩු කරගන්නත් පුළුවන්. ඒ වගේම ෆිනෑන්ස් පහසුකම ලබා ගන්නවා නම් රුපියල් 1,75,000ක මූලික ගෙවීමක් කරන්න අවශ්‍යයි. මේ බයික් එක තියෙන්නේ මඩකල්ල පාර රඹේ මාහිටිය ප්‍රදේශයේ. ඉතින් ඔයාලට ළඟම තියෙන ප්‍රදේශයක් නම් ඇවිත් බයික් එක බලලා තත්ත්වය පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ Honda Dio bike එක ගැන විස්තර ඔයාලට වැදගත් වුණා කියලා අපි හිතනවා. ඔයාලට මේ බයික් එක ගැන වැඩිදුර දැනගන්න අවශ්‍ය නම් මේ තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරන්න පුළුවන්. ඔයාලගේ වාහන අවශ්‍යතා සපුරා දෙන්න අපි හැම විටම සූදානම්. අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉදිරියටත් මේ වගේ තවත් වාහන විස්තර දැනගන්න එකතු වෙන්න. ස්තුතියි.